Hi guys. ඉතින් 1000 subscribers කියන milestone එක පහු කරන්න පුළුවන් වෙලා තියෙනවා මගේ YouTube channel එකට. හරිම සන්තෝෂයි. නෑ හරි සන්තෝෂයි. මම ලොකු creator කෙනෙක් නෙමෙයි. ඒ වුණාට videos 8කින් 50000 views වලට වැඩිය views ප්‍රමාණයක් මගේ channel එක දැනට අරන් තියෙනවා. ඉතින් හරිම සන්තෝෂයි. නෑ හරි සන්තෝෂයි. තවත් ඕගොල්ලන්ට දිගටම content ගේන්න බලාපොරොත්තු වෙනවා. අලුත් කා project එකක් තියෙනවා පටන් ගන්න. අපි කා එක මොකක්ද කියලා දැන් බලමු. ඉතින් මේ කාර් එකේ නම Toyota Progres. මේ කාර් එක මම දන්න තරමින් ලංකාවේ තියෙන්නේ 10කට වැඩි අඩු ප්‍රමාණයක්. එච්චරට රෙයා කාර් එකක්. හැබැයි මේකේ විශේෂත්වය තියෙන්නේ මේකේ එන්ජින් එක 1JZ. ඉතින් මේ කා ප්‍රොජෙක්ට් එකටයි මේ වගේ කා වීඩියෝස් ගොඩක් බලන්න මගේ channel එකට subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න, comment එකක් දාන්න. ඕගොල්ලෝ මේ කා එක ගැන මොකක්ද හිතන්නේ? මේ වගේ කාර් දැකලා තියෙනවද? අනිවාර්යෙන් comment කරන්න. මොකද මමත් ඇත්තටම මේ කාර් එක විතරයි ලංකාවෙන් දැකලා තියෙන්නේ. මේ ප්‍රොජෙක්ට් එකත් එක්කත් එකතු වෙන්න අනිවාර්යෙන් මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වීඩියෝ එක බලන්න. Thank you.